ඊට පස්සේ මං කියන සමුපකාර ඡන්ද ටික. කොටපොළ පැරදුනා, අගුණකොළ පැලැස්ස පැරදුනා, බේරුවල පැරදුනා, වලස්කූල පැරදුනා. මන්ත්‍රීතුමා. 1 minute madam. Moratuwa පැරදුනා, ගාල්ල පැරදුනා, හොරණ පැරදුනා, මිලනේ පැරදුනා, කැලණිය පැරදුනා. මොරටුව නගර සභාවේ අයවැය පැරදුනා කියලා කිව්වා. අයවැය තියෙන්නේ මේ ඉස්සරහට. මේ මොකද මේ බොරු කියන්නේ? මම කිව්වේ සභාපතිතුමිය, මෙතුමිය අහගෙන ඉන්න ඕනේ හරියට. නෑ, මෙතුමා කිව්වේ අයවැය පැරදුනා කියලා මේ කියාගෙන ගියේ. Clarification. තප්පරයක්. විපක්ෂයෙන්. Thank you. මම කිව්වේ සභාපතිතුමිය, මෙතුමිය අහගෙන ඉන්න ඕනේ හරියට. පඩුවස්නුවර, ඌව පරණගම, පදියතලාව, දොඩම්ගොඩ ප්‍රාදේශීය සභාව පැරදුනා. සමුපකාර ඡන්ද. තොටුපොළ, අඟුණකොළ පැලැස්ස, බේරුව, වලස්මුල, මොරටුව, ගාල්ල, හොරණ, මිලනිය, කැලණිය. ඒ හින්දා හරියට මේක අහගෙන ඉන්න ඕනේ. මං හිතන්නේ මේ සභාපතිතුමා කීපයක් කිව්වා, අනිත් ඒවා ඔක්කොම එහෙනම් දිනලානේ නේද? මේ ජනතාව දැනගන්න ඕනේ කීපයක් කිව්වා ඔබතුමා, අනිත් ඒවා දිනලා. ඒ නිසා ඉතින් මේ පරාජය හා අන්ත පරාජය ජනතාවට ප්‍රදර්ශනය කරන්න එපා..